අයුබෝවන් යාළුවනේ ICT කුප්පිය YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපේ channel එකේ ප්‍රධාන අරමුණ තමයි ICT විෂය කරුණු ඔයාලත් එක්ක බෙදා ගන්න එක. සතියකට වීඩියෝ 4ක් පමණ ඔයාලට ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඔයාලා මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ICT කුප්පිය YouTube channel එක subscribe කරන්න. අමතක නොකර notification all button එක click කරන්න. ඒ වගේම මේ ගැන නොදන්නා ඔයාලගේ යාළුවන්ටත් දැන ගැනීමට මේ වීඩියෝ එක share කරන්න. අද මම කතා කරන්න යන්නේ CSS padding ගැන. ඒකෙදි මම අපේ වෙබ් ස්ට්‍රක්චර් එකේ එලිමන්ට් එකට කොහොමද අපි පැඩින් එකක් ඇඩ් කරගන්නේ කියන එක අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකක්ද මේ පැඩින් කියලා කියන්නේ? ඔයාලට පේනවා ඇති මෙතන මම පොඩි එක්සැම්පල් එකක් දීලා තියෙනවා. ඒකෙදි බෝඩර් එකක් තියෙනවා, එලිමන්ට් එකක් දීලා තියෙනවා. එතකොට මේ පැඩින් කියලා කියන්නේ මේ බෝඩර් එකයි එලිමන්ට් එකයි අතර තියෙන දුරට තමයි අපි පැඩින් කියලා කියන්නේ. ඔයාලට පේනවා ඇති මේ එලිමන්ට් එක මේ බෝඩර් එකේ මැදට වෙන්න තමයි තියෙන්නේ. අපි පැඩින් ඇඩ් කරද්දී top එකට, right එකට, bottom එකට, left එකට ඒ විදිහට අපිට අවශ්‍ය value දෙන්න පුළුවන්. එතකොට තමයි අපිට අපේ මේ එලිමන්ට් එක අපිට අවශ්‍ය විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. මෙතන මම top එක, right එක, bottom එක, left එක ඒ විදිහට declaration 4ක value add කරලා තියෙනවා. දැන් මම මේක ඔයාලට practically කරලා පෙන්නන්නම්. මේකේ output එක එන්නේ කොහොමද කියලා. හරි. ඔයාලට පේනවා ඇති මම මෙතන structure එකක් හදාගෙන තියෙනවා. ඒකෙදි මම මේ element එකට border එකකුයි background color එකකුයි add කරලා තියෙනවා. කාට හරි ඒ ගැන අවබෝධයක් නැත්නම් අපේ channel එකේ borders සහ background colors ගැන videos තියෙනවා බලන්න පුළුවන්. හරි. දැන් මම හදන්නේ මේ element එකට padding එකක් add කරලා මේ element එක තවත් ලස්සන කරගන්න. හරි. ඉස්සෙල්ලා මම දුන්න example එකේම copy එකක් අරන් මම මෙතෙන්ට දාගන්නම්. මේ විදිහට අපි බලමු මේකේ output එක එන්නේ කොහොමද කියලා. හරි. ඔයාලට පේනවා ඇති ඉස්සෙල්ලා තිබ්බ විදිහට වඩා වෙනස්ම output එකක් අපිට ආවේ. එතන මම top එකට 20ක් දීලා තියෙනවා. right එකට 30යි, bottom එකට 50යි, left එකට 80ක් විදිහට මම add කරලා තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහේ output එකක් තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. මට ඔයාලට තව පුංචි දෙයක් කියන්න තියෙනවා. අපි මේ length එක add කරද්දී අපිට පුළුවන් pixel වලින්, centimeter වලින්, තව presentation mark එකෙන් ඒ විදිහට අපිට අපේ මේ length එක add කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මම මෙතන pixel 20යි කියලා දීලා තියෙන. එතකොට මට ඕන නම් සෙන්ටිමීටර් 5යි. නැත්තම් 100ට 50යි. ඒ විදිහට value දෙන්න පුළුවන්. හරි. මෙතන මේ සෙන්ටිමීටර් 5ක gap එකක් තියෙනවා කියලා ඔයාලට පේනවා ඇති. හරි. ඔයාලට දැන් හිතෙන්න පුළුවන් දැන් මම මෙතනදී top එකට, right එකට, bottom එකට, left එකට මේ විදිහට මම declaration
4ක් විදිහට තමයි මම දීලා තියෙන්නේ. අපිට බැරිද මේක තනි ඩික්ලරේෂන් එකක මේ විදිහට අපේ වැලියු සෙට් කරන්න කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. හරි, මම දැන් ඔයාලට ඒකත් කියලා දෙන්නම්. හරි. මම ඔයාලට කිව්වා ඩික්ලරේෂන් 4කදීනේ අපි ඉස්සෙල්ලා අපේ වැලියු සෙට් කරේ. මම ගියා තනි ඩික්ලරේෂන් එකක් විදිහටත් අපේ වැලියු අපිට දෙන්න පුළුවන්. මම මෙතන පොඩි එක්සැම්පල් එකක් දීලා තියෙනවා. මෙතන වැලියුස් 4ක් ඇඩ් කරලා තියෙනවා. පික්සල් 25යි, පික්සල් 50යි, 75යි, 100යි කියලා. එතකොට ටොප් එකට, රයිට් එකට, බොටම් එකට, ලෙෆ්ට් එකට ඒ විදිහට පිළිවෙලට තමයි මේකෙදි වැලියුස් ඇඩ් වෙන්නේ. රයිට්. අපි මේකත් හැට්‍රිකලි කරලා බලමු අර විදිහටම අවුට්පුට් එක එනවද කියලා. හරි. අපි දැන් කරන්න යන්නේ ටොප් එකට, රයිට් එකට, ලෙෆ්ට් එකට, බොටම් එකට කොහොමද තනි ඩික්ලරේෂන් එකක වැලියු ඇඩ් කරන්නේ කියන එක. මම මේකෙදිත් මම කලින් දුන්න එක්සැම්පල් එකේ කොපියක් ගන්නම්. මේ විදිහට අපි බලමු අවුට්පුට් එක එන්නේ කොහොමද කියලා. හරි. ඔයාලට පේනවා ඇති දැන් මේකෙදි මේ දුන්න වැලියුස් විදිහට ඇඩ් වෙලා තියෙනවා. මේකෙදි ටොප් එකට 25යි, රයිට් එකට 50යි, බොටම් එකට 75යි, ලෙෆ්ට් එකට 100ක් විදිහට තමයි අපි ඇඩ් කරලා තියෙන්නේ. තව මම කියලා දෙන්නම් වැලියුස් 3ක් විදිහට ඇඩ් කරන්න මේ පැඩින් එකට. අපි බලමු වැලියුස් 3ක් ඇඩ් කරලා කොහොමද අවුට්පුට් එක එන්නේ කියලා. හරි. මේ විදිහට වැලියුස් 3ක් ඇඩ් කරපුවාම මේ පික්සල් 25ක් ටොප් එක විදිහටත් පික්සල් 50 කියන එක ලෙෆ්ට් එකටයි රයිට් එකටයි ඇඩ් වෙනවා. පික්සල් 75 බොටම් එකට විදිහට තමයි මේකෙදි අවුට්පුට් එක එන්නේ. වැලියුස් දෙකක් විතරක් දීලා බලමු. වැලියුස් දෙකක් විතරක් දුන්නාම පළවෙනි වැලියු එක ටොප් එකටයි බොටම් එකටයි, දෙවෙනි වැලියු එක ලෙෆ්ට් එකටයි රයිට් එකටයි විදිහට තමයි ඇඩ් වෙන්නේ. තනි වැලියු එකක් දුන්නොත් එහෙම වුණොත් හතර පැත්තටම සමාන විදිහට පැඩින් එක ඇඩ් වෙනවා. මම හිතනවා මම මේ කියලා දුන්න තනි ඩික්ලරේෂන් එකක පැඩින් ඇඩ් කරගන්න විදිහ වලට තේරුණා කියලා. එහෙනම් මම අද කතා කරේ අපේ එලිමන්ට් එකට කොහොමද අපි පැඩින් එකක් ඇඩ් කරගන්නේ කියන එක. අද මම මේ කරපු දේවල් වලින් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒව අප වෙත යොමු කරන්න. ICT කුප්පිය කියලා අපේ Facebook page එකක් තියෙනවා. එහෙම නැත්නම් අපේ email එකට හරි ඔයාලට ඔයාලගේ ප්‍රශ්න අප වෙත යොමු කරන්න පුළුවන්. පහළ තියෙන description box එකෙන් ඔයාලට අවශ්‍ය තොරතුරු ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. Thanks for watching ICT කුප්පිය.